Hello ඉතින් හැමෝටම Hi! උදෑසනෙන් පසු අපි යන්න හැදුවේ පාක් එකට කට්ටිය අවදිලා තිනවා. ඉතින් මේ පැත්තෙන් නුවර එළිය හාසි ඉස්සෙනවා. Now look at the sun. සීතල කපාගෙන ඉරවුව වැටෙනවා. මෙතන කාලා බීලා බල්ලෝ වගේ. පොළු දැන්න ගිල්ල තියෙන්නේ. එහෙනම් අපි පාක් එකේදී හම්බෙමු. Wait a minute! Who are you? I'm Batman. අන්නම ලයින් එකක් දෙන්න. ස්ලෝ වෙනවනේ ඒක. බලමු ස්ලෝ වෙනවද කියලා. මෙහෙම ගන්නවා. මේකෙන් බෙඩ් සීට් එක මෙහෙම කරනකොට මෙහෙමද? ඔව් මේක. ඔව්. එතකොට මම නැගිට ගමන් කැමරා එක මගේ ෆ්‍රේම් එකේ ඉන්නවනේ මගේ මූණට. මූණ කියන්නේ සාමාන්‍ය මේක. අන්න 3 2 1 go. නමුත් කරේ යන්නේ මම. මොකද අනේ මෙහෙම එච්චර කරන්න. නෝ කො මටත් පෙන්නවා. හරෝ ගෑස් දෙක් අඩෝ මයි කොන්නේ අවුල් වෙලා what the fuck බා සුපෙම් හරි සුපෙම් 3 2 1 බිඳුව කියන්නේ හරි පොඩි වට දෙන්න වා සුපෙම් සුපර් ප්ලේ කරවා මනෝජීරිස් වගේ බා ඒක ස්ටෝරි දාන ඒක පාර බා ඒකට තමයි හදන්නේ ආවෝ ඒක බලපන් මේ උඹ ගිටාර එක ප්ලේ කරනාවක් වගේ අකුයි ප්ලේ නේම පොඩ්ඩක් අත තියාගෙන ඔහොම අත තියාගෙන පුරු සීරියස් වань ගිටාර එක දිහා බලන් ඉඳපන්. හරිද මම මෙහෙම කැමරා එක එනවා මේක දිගේ මෙහෙම ඇවිල්ලා මෙහෙම කර ගමන් උඹ මුණ විතරයි ඒතකොට එන්නේ උඹ මොකක් හරි ඇක්ෂන් එකක් හැක් ගහපන් හරි මේ සයරු මෙහෙම යන ගමන් පිටිපස්සට බලන්න මෙහෙම ඔව් එතකොට ගොඩක් එනවද උඹ ලොක් කරන එකක් දාන්නද එපා පිස්සු දෙනවා එහෙම ගත්තා උඹට සෙට් වෙන්නේ. උඹ කොණ්ඩේ ගත්තා අල්ලගෙන ඉතින් මට මේක සෙට් වුණාද බලනකොට ඕ මොෂනලාගේ ඒක වට මුගේ බලන්නේ ඉඳගෙන හිටියේ මේ ලස්සන එක මුගේ එක වා මේ දිනියගේ පළවෙනි එක ලස්සන සෙට් වුණා ඉන්ට්‍රෝ එක තර ඔව් අඩෝ ඒක ලස්සනට ආවනේ ඔව් කොන්නේ කොණ්ඩේ ලේනකොට කොණ්ඩෙත් එක ගාන්ට යනවා හොඳේ අඩෝ සිරාවට ඊළඟට ඔක ස්ලෝ නම් හරියට මේ බොස් කියන්නේ ඇරෝග එකක් ගත්තා ඇරෝග එකක් ගත්තා බා කමන ස්ලෝට් 7ක් තියෙනවා සිරාවට ඒක ස්ලෝ වෙන්නේ නෑ ඔක කරන්න අඩෝ ඒක චාටර් නෙවෙයි එහෙනම් ඔබ දත් නදාන්කෝ හිමා ඔබ සෙට් වෙනවා මේක ඕ බං බෑ ඒත් තව ස්ලෝට් දෙකක් ඉතුරු වෙනවා නෑ ඉඳපන්කෝ චොකෝ මොන් එකයි. දෙන්නගේ අරගෙන උඹේ තියෙනවනේ මට බ්‍රෂ් එක අරන් එන්න කිව්වා මගේ ෂොට් එක ගන්න කොහේ බ්‍රෂ් බොයිස් දැන් මට දත් මදින සීන් එකක් තියෙන්නේ දත් මැදලා ඉන්නේ ආයි මදින්න තියෙන්නේ අඩෝ මම බ්‍රෂ් එක නෑ නේද මගේ බ්‍රෂ් නෑ හරියට බ්‍රෂ් එක තියෙන්නේ යෝ බොයිස් දත් මදින සීන් එකක් තියෙන්නේ අපි යම් චොකා වරේ චොකා ෂොට් එක ගන්න ඒ උල්ලට ගියේ. කොච්චර ගහන්න මේ පැත්තට හරනවා ක්ලාස් එකෙන් පේනවා නේද මේකෙන් පේනවනේ ඕක එතකොට ටිකක් අවුල නැහැ ග්ලාස් එකෙන් පෙනේ දීලා පොඩි අවුලක් නැහැ උඹ අවුලක් නැහැ ක්ලාස් එකෙන් පේනවට අවුලක් හා නැහැ ලයිට් එක දාම ඉතින් ඇතුළට අවුලන්නේ මේ ඉක්මනට බඳුරාරෙන් නම් උඹ ඇතුළට යනවා අවුලට මෙතන මෙහෙම ලයිට් එක ගියා ලයිට් එක දාලා දැන් මට මොකද්ද කරන්න කියන්නේ මට මොකද්ද කරන්න කියන්නේ කියලා යම මට දත් මදින්න තියෙන අය දෙවෙනි පාර්ට අම්මෝ උඹෝතේ ජැක්සන් එක දෙනවා පොඩි වෙලාවක් තියෙන මට මාස්ටර් එකක් ලයිට් එක දාන්න දාන්න ඒක දාන්න
කොස් ගණින්ග චොකා. මොකද්ද කරන්නේ? දෙකම දාපන්. උඹ හරිද? උඹ හරිද? එතකොට දාන්න පුළුවන් නේද? උඹ දත් මැද ඉන්නවා හරිද? දිනියගේ හරිය යන කවුන්ට් ඩවුන් එක. දිනියා 3 2 1 ස්ටාර්ට් කියනකොටම ස්ටාර්ට් වලදීම දොර අරගෙන කැමරා එක එනවා. හරිද? ඊට පස්සේ උඹ හැරිලා බලන්න ඕන. කොහොමද දාලා තියපන් නැත්තම්. උඹ අතෙන් මෙහෙම කරපන්. ඔව් එපා කියපන්. වදින ගම අරනත් එක්ක එපා කියන්නේ. ඔව් කරුණ ටික අතින් ලැබුවා. ඒ හැරිලා බලලා මෙහෙම ඔව් බලලා මෙහෙම කරපන්. එපා. તો දත් මදින මොනවද? අත්නදපන් මේ ඇති. අඩෝ නෝවා. මම දිහරි ගමක් නැහැ. දත් මැදින එක පේන්නට පොඩ්ඩක් දත් එක මේ අල්ලගන්නේ මොනවද? කොහෙද? මම අරගෙන තව ටිකක් කරගෙන යනවා. අර බැරල් එක වගේ එක පේන. එච්චර වැඩි නේ වෙලාව මම. ඕන 3 2 1 action. ඒක හරි. ඒක හොඳයි. අම්මඩ නෑ. එහෙම ඉවරන දෙන්න බෑ. බොමුරු වලට ආවේ. මෙතන ටිකක් උඩට යන්න තියෙනවා බොමුරු වලට. හරි බොයිස් නුවර එළිය ඉඳන් කිලෝමීටර් 17ක් විතර බොමුරු වලට අපි ආවේ. මොකක් කරන්න බැලුවා. When I see you dancing, I'm like, hola, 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 hola. With your move fancy, make me wanna hola, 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 hola. I got your attention, spending that moolah, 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 moolah. I'm a drop popping, pocket swolla, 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 swolla. Swolla, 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 swolla. හරිද මං කකුල් දෙ. ඔව් මෙන්න. ඔබ සාමාන්‍ය විතර බලන්න. අවුලන්නේ අවුලන්නේ. ඔබ බලන්න. 1 2 හරි ඵලයක්. හා ඇති. ඒක අර පටන් කකුල් දෙක ඔබට එනවා. මේක එක ඇන්ගල් එක අල්ලගෙන අවුලක්. හරි? වීඩියෝ නැද්ද? හරි. It was at this moment that he knew. He fucked up. කෝ කරපන් බං. අඩෝ කරපන්. නෑ අවුලන්නේ නෑ. හරි බං මේ ෆෝන් දී. මොනාද බං? මේ වතුරේ දාන්න තියෙන ෆෝන් නෙවෙයි. අඩෝ හොඳ පාරක් ගහවන්. ඒ මොනට පොඩ්ඩක් අර අවුල් නැති වෙන්න තියෙන්නේ. අදිත් කෙලිනවල වතුර ඇතුළේ. මටේ වැටුණාද? ඒක තියෙන්නේ ඒක. අවුලන්නේ මෙයා ගාලා ගනියෝ. නැෂනල් ටීම් එකේ වතුර ඇද්දා. ආඩ කච්චේ. අපි අලන් සෙල්ලම් කරු දෙකක් ජයිල කරනවා. අමාරුයිනේ. ගොමි පොඩි එකෙක්ලා වර කරේ. අඩෝ යකෝ බයින්න බෑකොලේ. අමාරුයිද බං බෑද බං. ඒ වරේ යන්න. සයිරෝ ගෙනම් පුළුවන් මේ. මාගෙන ඒත් බෑ. මාව පුළුවන්. අදිනිය පුළුවන්. පුළුවන්. අමාරුයි වගේ. එහෙනම් හරි ඇරෝ පරාජය බාරගත්තා.
ආනෑ ඇරෝ පරාජය බාර අරගෙන ආයෙ කඩා ගන්න බෑ. අපි ප්ලේව මාරු කරා හිමාට නිදාගෙන යනවා තියෙන්නේ. ආයේ මොකක්ද කරන්නේ? අම්මා. ඒක විදිය නෑ යාළු කිලිවත්. නෑ ඇට කඩා ගන්න. පළවෙනි වතාවට ජීවිතේ ඔය කම්මි තියෙනවා. ඒ කම්මි තියෙනවා මේ මෙතන මේකක් තියෙනවා. අයියා උඹ come on now අඩ කොම්බෝ ඒ නෑ ඇති ඔය.